Hi guys, ඉතින් කොහමද? අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ FinotheGeek YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ පෙබරවාරි 5 වෙනිදා Samsung ලා officially release කරපු Samsung Galaxy S23 Ultra phone එකේ ඔයාලා දැනගත යුතුම අලුත්ම features ටිකක් ගැන කතා කරන්න. ඉතින් වීඩියෝ එක ඉවරනකම් රැඳිලා ඉන්න මේ phone එකත් එක්කන top features ටික දැනගන්න. ඉතින් අපි මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Samsung Galaxy S23 Ultra phone එකේ performance ගැන කතා කරනවා නම් මේ ෆෝන් එක බලගන්න වෙන්නේ අලුතෙන්ම Snapdragon ලා රිලීස් කරපු Snapdragon 8 Gen 2 chipset එකත් එක්ක. ඉතින් මේ chipset එක Apple ලගේ A16 Bionic chipset එක පරද්දයි කියලා තමයි හැමෝම විශ්වාස කරන්නේ. ඒ වගේම තමයි අලුත්ම chipset එකත් එක්ක එන camera support එකත් එක්ක හොඳ picture quality එකක් අපිට බලාපොරොත්තු වෙන්නත් පුළුවන් කියලා අපි හිතනවා. ඒ වගේම තමයි මේ අලුත් chipset එක නිසාම ෆෝන් එකේ battery life එක, ඒ කියන්නේ Samsung Galaxy S23 Ultra phone එක මේ වෙනකොට හොඳම battery life එකක් තියෙන ෆෝන් එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේ නිසාම Apple iPhone 14 Pro Max එකේ battery life එක පරද්දයි කියලා අපි හැමෝම හිතනවා. ඉතින් මේ ෆෝන් එකත් එක්ක එන DDR5X RAM එකයි, ඒකට support කරන්න එන UFS 4.1 storage එකයි, මේ දෙක මේකට තුනහම Samsung ලා මෙතෙක් නිර්මාණය කරපු වේගවත්ම ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්නේ ෆෝන් එක ඩිසයින් එක ගැන. ගිය අවුරුද්දේ රිලීස් වෙච්ච Galaxy S23 Ultra phone එකත් එක්ක මේ අවුරුද්දේ මේ රිලීස් වෙන්න තියෙන Galaxy S23 Ultra phone එකේ ඩිසයින් එකත් එක්ක වෙනසක් නොවුනට මම හිතනවා මේ Samsung S series එකට හොඳම ගැලපෙන ඩිසයින් එක වෙන්නේ දැනට මේ clean look එකක් තියෙන Samsung Galaxy S23 එකත් එක්ක එන මේ ඩිසයින් එක. මොකද ඒකටම ගැලපෙන flat body ඩිසයින් එකත් එක්ක එන ෆෝන් එක පාවිච්චියට හරිම පහසුයි. ඒ වගේම තමයි අඩුතරම අපිට කියන්න පුළුවන් ප්‍රධාන පෙළේ සමාගමක් වන Apple සමාගමේ ඩිසයින් එක කොපි කරන්නේ නැතුව එයාලට යුනික් වෙච්ච ඩිසයින් එකක් එයාලා හදාගෙන තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මොකද මේ වෙනකොට Apple සමාගමේ ඩිසයින් එකට සමාන ෆෝන් ගොඩාක් මේ වෙනකොට වෙන කම්පැනිස් වලින් මාකට් එකට දාලා තියෙනවා. ඉතින් Samsung ලා වෙන කවුරුත් කොපි කරන්න යන්නේ නැතුව එයාලගේ යුනික් ඩිසයින් එකක් තියාගෙන ඉන්න එකම ලොකු දෙයක් කියලායි මගේ නම් අදහස. ඊළඟට අපි කතා කරන්න නොකරම ඉන්න බැරි දෙයක් තමයි ෆෝන් එකේ ප්‍රොටෙක්ෂන් එක. ඒ කියන්නේ ෆිසිකල් ප්‍රොටෙක්ෂන් එක. Samsung Galaxy S23 Ultra ෆෝන් එක තමයි මේ වෙනකොට රිලීස් කරලා තියෙන Gorilla Victus 2 glass එක පාවිච්චි කරන පළවෙනි ෆෝන් එක වෙන්නේ. ඉතින් Gorilla Victus 2 glass එක ස්ක්‍රැච් වලින් සහ හදිසිය ෆෝන් එක වැටුණොත් ඩැමේජ් එකක් නොවන තරමටම ඉම්ප්‍රූව් කරලා තියෙන්නේ මේ Gorilla Victus 2 glass එක. ඉතින් Gorilla Victus 2 glass එකේ drop test කීපයක් බලන්න ඕන නම් මම ඔයාලට මෙතන link එකේ දාන්නම්. ගිහින් බලන්න. මුලින් කිව්වා වගේ Snapdragon Gen 2 chipset එකත් එක්ක එන standard Wi-Fi system එක තමයි Wi-Fi 7 කියන්නේ. කලින් generation එකට වඩා 2.4 ගුණයකින් මේ Wi-Fi 7 එක වැඩ කරනවා. ඉතින් ඒ වගේම අඩු latency එකකින්, වැඩි Wi-Fi range එකකින්, වැඩි bandwidth එකකින් හොඳ network performance එකක් ඔයාලට මේ ෆෝන් එකේ Wi-Fi 7 එක බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ අපිට කතා නොකරම බැරි අංගයක්. ඒ කියන්නේ selfie cam එක. Samsung පාවිච්චි කරන ගොඩක් කට්ටිය දන්නේ නැති Samsung ලා එයාලගේ අලුත් ෆෝන් එකක් රිලීස් කරනකොට හොඳ selfie cam එකක් අලුත් ෆෝන් එකත් එක්ක රිලීස් කරනවා. ඒ වගේම තමයි මේ අවුරුද්දේ Galaxy S23 Ultra ෆෝන් එකත් එක්ක 12 megapixel camera sensor එකක් එක්ක හොඳ කැමරා එකක් රිලීස් කරලා තියෙනවා Galaxy S23 Ultra phone එකත් එක්ක. හොඳ auto focusing එකක් එක්ක dual pixel technology එක implement කරලා තියෙන මේ අලුත් selfie cam එක Galaxy S10 phone එකේ selfie cam එක පරද්දයි කියලා තමයි හැමෝම කියන්නේ. මොකද හැමෝම දන්නවා Samsung S series එකේ රිලීස් වෙච්ච හොඳම selfie cam එක රිලීස් වුණේ Samsung Galaxy S10 phone එකත් එක්ක කියලා. මේකට අපි කතා කරන්නේ 4K portrait video mode එක ගැන. ඉතින් 4K portrait video mode එක ගොඩක් ෆෝන් වල තිබ්බට ගොඩක් ෆෝන් වල මේක improve කරලා නැහැ. ඒ වගේම තමයි video crop වෙනවා. හැබැයි මේ සැරේ Samsung Galaxy S23 Ultra phone එකත් එක්ක යන 4K video mode එකේ කිසිම crop කිරීමක් හෝ background එක video blur කරන එක හොඳටම improve කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට bokeh effect එක හොඳටම 4K videos වලට දාගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න ඕනේ 2K Super HD mode එක ගැන. Super HD mode එක ගොඩක් ෆෝන් වල එනවා. හැබැයි 2K Super HD mode එක ගොඩක් ෆෝන් වල නැහැ. ඒක නිසා මේක Samsung ලගේ S23 Ultra phone එකත් එක්ක එන ස්පෙෂල් ෆීචර් එකක්. ඔයාලා හිතන්න ඔයාලා දුවන ගමන් වීඩියෝ කරන්න කියලා. හරි. එක්ක ඔයාලා වීඩියෝ කරනකොට ඔයාලගේ අත් දෙක හෙල්ලෙනවා. සමහර අය අත් උලන් ගන්නවා. ඉතින් මේක ගොඩක් දුරට නැති වෙනවා මේ Super HD mode එකකින් නිසා. ඒකත් ඔයාලට 2K වලින් වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් කියන්නේ තවත් වටිනවා. මොකද ගොඩක් වීඩියෝ ප්‍රොඩක්ෂන් කරන කට්ටියට දුවන ගමන් වගේ ඒකට ඇවිදින ගමන් වගේ ගොඩක් දේවල් වලට මේක ගොඩක් වටින මොඩ් එකක් කියලා අපි හිතනවා. ඊළඟට අපි කතා කරන්නේ Samsung ලා ගැන කතා නොකරම බැරි යුනික් ෆීචර් එකක් වෙච්ච Samsung ලගේ One UI එක ගැන කතා කරා. ඉතින් One UI එකේ latestම අප්ඩේට් එකක් වෙන One UI 5.1 එක තමයි Galaxy S23 Ultra phone එකත් එක්ක ඔයාලට හම්බෙන්නේ. ඉතින් Galaxy S23 Ultra phone එකත් එක්ක fully optimized වෙලා වැඩ කරන තමයි මේ One UI 5.1 එක හදලා තියෙන්නේ. ඒ වගේම Android 13 එකත් එක්ක හොඳ battery life එකක් එක්ක වැඩ කරන්න තමයි මේ One UI 5.1 එක optimize කරලා තියෙන්නේ. ඉතින් Samsung සමාගම අපිට ගත්තොත් කතා නොකරම බැරි feature එකක් තමයි Samsung ලගේ phone එකත් එක්ක එන main camera එක. ඉතින් මේ සැරේ Galaxy S23 Ultra phone එකත් එක්ක අපිට Samsung ලා megapixel 200ක main camera එකක් ලබා දීලා තියෙනවා. මේ main camera එකයි අලුතෙන් මේ phone එකට එන chipset එකයි නිසා, ඒ කියන්නේ Snapdragon 8 Gen 2 chipset එකයි නිසා මේ phone එකේ මේ camera එකෙන් ගන්න photos
සුපිරිම quality එකකින් දෙන්න Samsungලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි Samsungලා කියන විදිහට මේ ෆෝන් එකෙන් හොඳට ફોකස් කරලා ඈත තියෙන තරුවක උනත් ෆොටෝ එකක් ගන්න පුළුවන් කියලා තමයි Samsungලා කියන්නේ. ඒ වගේම තමයි මේ කැමරා එකත් එක්ක night vision mode එක. ඔයාලා වෙන කිසිම දෙකපු නැති ෆෝන් එකක night vision mode එකක් විදිහට හොඳට night vision clear ෆොටෝ ගන්න පුළුවන් කැමරා එකක් කියලා තමයි Samsungලා කියන්නේ. ඒ වගේම තමයි මේ කැමරා එකත් එක්ක එනවා අලුතෙන් Astro Hyperlapse mode එකක්. ඉතින් කලින් ආපු Astro Hyperlapse mode වගේ නෙමෙයි මේකෙන් ගන්න ෆොටෝස් වලින් ඈත තියෙන ඔබ්ජෙක්ට් එක හොඳට auto focus කරලා දෙනවා. ඒ කියන්නේ හිතන්න ඔයාලට තරුවක ෆොටෝ එකක් ගන්න ඕනි කියලා. ඉතින් මේ Astro Hyperlapse mode එකෙන් මේ තරුවට ඔයා ෆොටෝ එකක් ගන්නවා නම් ඒක හොඳට auto focus කරලා හදලා දෙනවා clear එකට. ඉතින් අවසාන වශයෙන් කතා කරන්න තියෙන්නේ 8K videos ගැන. ඉතින් කලින් ආපු ෆෝන් වල වගේම මේකෙත් 8K video mode එකක් එනවා. හැබැයි මේකේ වෙනස තියෙන්නේ කලින් සැරේ ෆෝන් වගේ නෙමෙයි මේකේ එන 8K video mode එකේ 30 fps video record කරගන්න පුළුවන්. ඒ වගේම video එක crop වෙන්නේ නැතු වෙන uncropped 8K videos අපිට මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා 8K videos 30 fps වලින් record කරන්න පුළුවන් පළවෙනි Samsung device එක වෙන්නේ Samsung Galaxy S23 Ultra phone එක. ඉතින් මම හිතනවා ඔයාලා Samsung Galaxy S23 Ultra phone එක ගැන හොඳ විස්තරයක් ඔයාලා දැනගන්න ඇති කියලා. ඒ වගේම මේ වගේ රිලීස් වෙන අලුත් ෆෝන් ගැන, ඒ වගේම YouTube updates ගැන දැනගන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. තව කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලා මේ වීඩියෝ එක බලන්න සුදුසුයි කියලා එයාලත් එක්ක share කරගන්න. එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.